දවසක් එක්තරා මනුස්සයෙක් දැක්කා සමනල කෝෂයක තියෙන පුංචි හිඩැසකින් එළියට එන්න සමනලයෙක් ලොකු සටනක් කරනවා. පැය ගණනක් බලන් හිටියත් සමනලයාට එළියට එන්න බැරි වුණා. මේ මනුස්සයාට පව් කියලා හිතිලා එයා කතුරක් අරන් අර කෝෂේ පරිස්සමට කපලා සමනලයාට එළියට එන්න පාර හදලා දුන්නා. සමනලයා හරිම ලේසියෙන් එළියට ආවා. හැබැයි එයාගේ පියාපත් තිබුණේ හැකිලිලා. ශරීරේ ඉදිමිලා. අර මනුස්සයා බලාගෙන හිටියා දැන් මේ සමනලයා පියාඹයි කියලා. ඒත් කවදාවත් එයාට පියාඹන්න බැරි වුණා. එයා ජීවිත කාලෙම බිම දිගේ ඇදි ඇදි හිටියා. ඇයි දන්නවද? ඒ කෝෂයේ හිර වෙලා එළියට එන්න දරන වෑයම තමයි ස්වභාව ධර්මයේ විසින් සමනලයාගේ පියාපත් වලට දියර පොම්ප කරලා එයාව පියාඹන්න ශක්තිමත් කරන්නේ. මේ මනුස්සයා උදව් කරන්න ගිහින් නැති කළේ සමනලයාගේ ශක්තියයි. අපේ ජීවිතෙත් එහෙමයි. අද ඔයා විඳින දුක, ඔයා දරන වෑයම තමයි හෙට දවසට ඔයාව ශක්තිමත් කරන්නේ. බාධක නැති ජීවිතයක් කියන්නේ පියාඹන්න බැරි සමනලයෙක් වගේ.